ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි සිංගප්පූරු නූඩල්ස් එක හදාගන්න විදිය. ඉතින් මේක මම පොඩි වෙනස්කම් කීපයක් කරගෙන තමයි මම මේක හදන්නේ. මොකද අපිට හරියන විදිහට එක්ක. ඉතින් අපි බලමු මොනවද මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන නූඩල්ස් එක නූඩල්ස් ගැන කිව්වම පස්සේ අපි අනිවාර්යෙන් පාවිච්චි කරනවා වර්ම්ස්ලින් නූඩල්ස් එක. ඒක පුළුවන් ඔයගලන්ට ඩ්‍රයි එක ගන්නත්. ඒ කියන්නේ වියලි එක. එතකොට එහෙම වුණොත් ඒක තම්බල ගන්න ඕනේ. මම අද අරන් තියෙන්නේ මේ chow mein කියන නූඩල්ස් එක. මේක ටිකක් අමු නූඩල්ස් එකක්. ඉතින් මම මේක දැන් තම්බගෙන මම තෙල් පොඩ්ඩක් මේ දාලා තියෙන්නේ. හේතුව මේක ඇලෙන්නේ නැහැ. දැන් මේක මම තම්බලා ගත්ත නිසා තමයි නැත්තම් තැම්බුවම පස්සේ ටිකක් කළා යනකොට මේක ඇලෙන්න ගන්න. මම ඒ නිසා තෙල් පොඩ්ඩක් උඩින් දැම්මහම මේ වගේ මේ වෙන් වෙලා තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේක ගන්න chow mein එක. නැත්තම් ඔයගලන්ට පුළුවන් ලංකාවේ තියෙන නූඩල්ස් එක තියෙනවා. ඒක වියලි එක තම්බලා අරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේ කැමති දෙකෙන් එකක් ගන්න පුළුවන් මේකට. ඉතින් ඒ වගේම අපිට අවශ්‍ය වෙන බිත්තර මේක මම පොඩක් මේ මික්ස් කරලා අරන් තියෙන බිත්තරේ කඩලා අරගෙන බිත්තර 3ක් ප්‍රමාණය තියෙන මෙතන. ඊළඟට මේ කැරට් තියෙනවා. ඊළඟට මේ රතු පාට ලූණු එක තියෙනවා. ඊළඟට බෙල් පෙපර් එක තියෙනවා මේ ආකාරයෙන් පාට දෙකේ. කැබේජ් ඊළඟට ස්ප්‍රින්ග් අනියන් තියෙනවා. මෙතන තියෙනවා බීන්ස් ෂූට් එක. මේක අනිවාර්යෙන් අපි පාවිච්චි කරනවා මේකට. ඊළඟට බොක් චොයි එක තියෙනවා. ඒක හොදලා පොඩිට කපාගෙන තියෙන්නේ. ඊළඟට මම අද පාවිච්චි කරන මේකට අපි මේ සීසනින් කරලා ගත්ත මේ චිකන් එක. ඒ චිකන් එක මම සීසන් කරලා මම මේක පොඩ්ඩක් රෝස්ට් කරගත්තා. නැත්නම් ඔයාලට පුළුවන් මේ වෙලාවට පෑන් එකේම දාලා මේක කුක් කරගන්න. ඉතින් මම ඊට කලින් මම මේක කුක් කරගත්තේ. ඔයගලන්ට පෙන්නන්නට ලේසිය නිසා. ඊළඟට මෙතන තියෙන පොඩි ඉස්සෝ එක ඔයගොල්ලෝ ලොකු ඉස්සෝ පාවිච්චි ගන්න පුළුවන්. නමුත් මම මේකේ ඩිෂ් එක ෆිනිෂ් කරන්නේ ගොඩක් වෙලාට මම මේ චිකන් එක නිසා මම පොඩි ඉස්සෝ ටිකක් අරගත්තා. මේක නිකන් අර ෆ්ලේවර් එක එන්න දාන්න ඕන නිසා. ඊළඟට කරි පවුඩර් ටිකක් ඕනේ අමු පහේක. මෙතනින් තියෙන ඒකින් ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඊළඟට සුදු ලුණු අවශ්‍ය වෙනවා. ඊළඟට මේකට මම පොඩියට එකතු කරනවා ස්වීට් සෝය සෝස් ටිකක් එකතු කරනවා. මේකේ පොඩි රසයක් ගෙන දෙන්න පමණක්. ඊළඟට ලුණු ස්වල්පයක් මෙතන තියෙනවා ලුණු. ඉතින් මේ ටික තමයි මූලික වශයෙන් මේක. ඉතින් මේ වගේ මුලින්ම අපි කරන්නේ මේ වගේ තාච්චියක් හොඳට රත් කරගන්න ඕන. මොකද නැත්තම් මේක තාච්චි ඇලෙන්න ගන්නවා. ඉතින් ඒක නිසා මේ තාච්චි මේ හොඳට රත් කරලා ඊට පස්සේ තෙල් ටිකක් මේ වගේ වටේට මෙහෙම දා ගන්නවා. ඊට පස්සේ මේ තෙල් හොඳට තාච්චියේ තෙල් රත් වෙන්න ඕන අනිවාර්යයෙන්ම. තාච්චිය රත් වුණා වගේම තමයි තෙල් ටිකත් හොඳ රත් වෙන්න ඕනේ. ඊට පස්සේ මම මේකට එකතු කරනවා මගේ හදාගත්ත බිත්තර ටික. ඊට පස්සේ මේ විදිහට මේක ඇලෙන්න දෙන්න නැතුව මේක අපි කඩා ගන්න ඕනේ මේ විදිහට. ඒකට පේන ඇති තාච්චි මේක ඇලෙන්න බෑ. මොකද තාච්චි හොඳ රත් වුණොත් තමයි මේ විදිහට අපිට වෙන් කරගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේක අපි තාච්චි අයින් කරගන්න ඕන. මොකද අපි ඉතුරු ටික ලෑස්ති කරගන්න ඕන නිසා. ඊට පස්සේ පොඩි ඉස්සෝ ටික මේ විදිහට දාගන්න. ඉස්සෝ ටිකත් මේ වගේ යාන්තම් බැද ගන්න. ඒකත් අපි වෙනම අයින් කරගන්න. ගොඩ වෙලා කරන්න එපා. මේක ඉස්සෝ පොඩි නිසා ඒක තුනින් මේ වෙනවා. ඊට පස්සේ මගේ සුදුනු ටික එකතු කරගන්න මේ විදිහට. ඊළඟට මේ වගේ බෙල් පෙපර් මොකද ඒක පොඩ්ඩක් වැඩිපුර මේ තැම්බෙන්න ඕන නිසා අපි කලින් එකතු කරගන්නවා. ඊට පස්සේ මම කැරට් ටික එකතු කරගන්නවා. ගෝව ටික. ඉතින් මේක හොඳට කලවම් කරගන්න. මේක තියෙන ගින්දර පාලනය කරගන්නවා කියන්නේ වැදගත්. මොකද කර කරන්නේ නැතුව මේක අපිට අවශ්‍ය වෙනවා. මේක මේ අඩියට අල්ලන්නේ නැතුව මේ වගේ හොඳට මේක උයා ගන්න ඕනේ. ඊට පස්සේ ලුණු ස්වල්පයක් එකතු කරනවා මේකට. සහ කරි පවුඩර් ටිකක්.
මේකට අපිට ටේබල් ස්පූන් භාගයක් විතර ඇති. ගොඩාක් වැඩි කරගන්න එපා. ඊට පස්සේ මගේ බීන් ස්ප්‍රවුට් එක මේ විදිහට එකතු කරනවා. දාලා මේ ඔක්කොම හොඳට කවලාම් වෙන්න ඕනේ මේක. දැන් මම මේකට එකතු කරනවා මගේ සම්බාගත්ත නූඩල්ස් ටික. ඊළඟට ඒත් එක්කම දැන් එකතු කරන මගේ චිකන් ටික. මේක හොඳට මේ ගින්දර අඩු කරලා මේක කරන්න නැත්නම් අඩිය කර වෙන්න පුළුවන්. ඊට පස්සේ මගේ ස්වීට් සෝය සෝස් ටික මේ විදිහට උඩින් දානවා. ඒකෙදි ටේබල් ස්පූන් දෙකක් 3ක් අතර ප්‍රමාණය ඇති මේ ප්‍රමාණයට. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්නයිමත්. ඊට පස්සේ මම මේකට එකතු කරනවා මගේ කලින් මම තම්බගත්ත විස්තර ටිකක්, කෝන්ස් ටිකක්. ඊපස්සේ මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න. ඊළඟට රසත් බලන්න ඒත් එක්කම ඉතින් මම මේ හැමදේම දැන් දාගෙන තියෙන්නේ ඔයගලන්ට පේන ඇති. ඉතින් මේක ඉක්මනට විනාඩි 5ක් වගේ ඇතුළත ඔක්කොම ඉවර වෙන්නත් ඕන. ඉතින් මම දැන් මේ හොඳට කලවම් කරගත්තා. ඔයගලන්ට පේනවා ඇති ගොඩක් ඩ්‍රයිත් නෑ. ඊළඟ ගොඩක් වෙට් ගතියක් නෑ. ඉතින් මේ විදිහට මේ ආකාරයෙන් තියෙන්න ඕන. මේ හොඳ රසක් තියෙනවා. ඔයගලන්ට ඕන නම් මේකට ගම්මිරිස් පොඩ්ඩක් අවසාන එකතු කරන්න පුළුවන්. නමුත් ඒක එකතු කරන්නේ නැහැ. ඔයගලන්ට මේක චිලි පේස්ට් වගේ දෙයක් එක්ක සර්ව් කරන්න පුළුවන්. ඉතින් මම මේක ඔයගලන්ට දැන් මේ ප්ලේට් එකට දාලම පෙන්නන්න. ඔන්න බලාගත්ත ඔයගොල්ලෝ කොහොමද මේ නූඩල්ස් එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගලන්ට පුළුවන් සමහරලාට ඔයගලන්ට ගොඩක් ප්‍රෝන්ස් දාන්න පුළුවන්. ඊළඟට සමහරට ඔයගලන්ට මේ කටල් ෆිෂ් වගේ තියෙන ඒකත් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ඔයගලන්ට මේ සම්බරව තමයි ඔයගලන්ට අද උගන්වන්නේ මේ කරන විදිය. ඉතින් මම හිතනවා ඔයගලන්ට යමක් අද මේකෙන් ඉගෙන ගන්න ඇති කියලා. ඔයගොල්ලොත් හදන්න. හදලා බලලා සමහරට ඔයගලන්ට දැවිල්ලට ඕන නම් මේකට තව චිලි පේස්ට් එකක් සයිඩ් එකතු කරන්න පුළුවන්. ඒකතු කරලා මේක ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් සුපුරුදු පරිදි අපිට කමෙන්ට් එකක් දාන්න. නැවතත් මෙවැනි අලුත්ම වීඩියෝ එකක් හම්බ වෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.